ලැබුවා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද ඔබ සැමට සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඔගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා ෆැෂන් විත් දේව් කියන YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ live in conditioner එකක් කියන්නේ මොකක්ද කියලා. මේක boys ට වගේම girls ටත් ගොඩක් වැදගත් වෙන දෙයක්. සමහරවිට ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති live in conditioner කියන්නේ මොකක්ද කියලා. ඒකට මම හිතනවා ගොඩක් කට්ටිය මේ ගැන දැනුවත් නැහැ කියලා. ඒ නිසා මම හිතුවා මේ වීඩියෝ එකෙන් live in conditioner එකක් කියන්නේ මොකක්ද? ඒක කොහොමද හරියට පාවිච්චි කරන්නේ? සහ ඒක පාවිච්චි කිරීමෙන් ඕගොල්ලන්ට ලැබෙන වාසි මොනවද කියන දේවල් ගැන ටිකක් කතා කරන්න. කන්ඩිෂනර් එකක් අපි යොදාගන්නේ කොණ්ඩේ ආකාරය හා පෙනුම වෙනස් කරගන්න. ඒ වගේම කන්ඩිෂනර් යොදා ගන්නවා රළු ඝනකමින් වැඩි ඩැමේජ් වූ කොණ්ඩ වලට. කන්ඩිෂනර් එකක් සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ ෂැම්පූ එකක් භාවිතා කරාට පස්සේ. ෂැම්පූ මගින් කොණ්ඩේ උච්චර්මයේ සිදුරු විවෘත කරලා දෙනවා. කන්ඩිෂනර් එකක් මගින් කරන්නේ ඒ සිදුරු තුලින් ගිහිල්ලා කොණ්ඩේට අවශ්‍ය පෝෂණය සපයනවා. ඒ වගේම ඒ සිදුරු සීල් කරන එකත් කන්ඩිෂනර් මගින් කරනවා. මේ නිසා කුණු දූවිලි වලට කොණ්ඩේ සිදුරු වලින් ඇතුල් වීම වැළැක්වෙනවා. සාමාන්‍යයෙන් කන්ඩිෂනර් එකක පෝෂණ ද්‍රව්‍ය, මෘදු කාරක, තෙල් වර්ග හා සන්ස්ක්‍රීන් අඩංගු වෙනවා. ඉතින් මේ කන්ඩිෂනර් භාවිතයෙන් ඔයගොල්ලන්ගේ ඩැමේජ් වෙලා තියෙන කොණ්ඩේ රිපෙයාර් කරගන්න පුළුවන් වගේම කොණ්ඩේට මෘදු ගතියක් ලබා ගන්නත් පුළුවන්. දැන් බලමු අපි මොකද්ද මේ live in conditioner එකේ තියෙන වෙනස්කම් කියලා. සාමාන්‍යයෙන් අපි කන්ඩිෂනර් එකක් පාවිච්චි කරන්නේ ෂැම්පූ එකක් යූස් කරාට පස්සේ. ඒ කියන්නේ නාන වෙලාවට. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් යූස් කරන කන්ඩිෂනර් එකක් අපි ඇප්ලයි කරන්නේ තෙත කොණ්ඩෙට. හැබැයි මේ live in conditioner කියන වර්ගය අපි යොදාගන්නේ තෙත කොණ්ඩෙට නෙවෙයි, වියලි කොණ්ඩෙට. මේ live in conditioner එක ඔයගොල්ලන් කොණ්ඩෙට යොදාගන්නේ ඕගොල්ලෝ නාල ඉවරනාට පස්සේ හොඳට ඔයගොල්ලන් කොණ්ඩය පිහදාගෙන ඒ වියලි කොණ්ඩෙට තමයි live in conditioner යොදාගන්නේ. ඉතින් මේ live in conditioner එක ඒ විදිහට ඔයගොල්ලෝ නාල ඉවරලා යොදාගත්තට පස්සේ මේ live in conditioner එකේ ඉෆෙක්ට් එක ආයිමත් පාරක් ඕගොල්ලෝ කොණ්ඩේ හොදනකම් ෂැම්පූ දාලා හොදනකම් දිගටම තියෙනවා. මේ live in conditioners එක එක ප්‍රොඩක්ට් වලින් ඕගොල්ලන්ට වෙළඳ පොලේ ගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට මේක ලික්විඩ් විදිහට, ස්ප්‍රේ විදිහට නැත්නම් thick cream එකක් විදිහටත් ගන්න පුළුවන්. මේ තියෙන්නේ මං යූස් කරන කන්ඩිෂනර් එක. මේක නම් රුපියල් 800ක් වගේ ගාණක් තමයි වෙන්නේ. ඉතින් මේ වගේ live in conditioner products විවිධ බ්‍රෑන්ඩ් වලින් තියෙනවා. ඉතින් ඔයාගේ අතේ තියෙන ගාණට ඔයාට බලලා හොඳ කන්ඩිෂනර් එකක් ගන්න පුළුවන්. එහෙනම් දැන් අපි බලමු කොහොමද මේ live in conditioner එකක් පාවිච්චි කරන්න කියලා. මුලින්ම ඔයා නාලේ වුණාට පස්සේ හොඳට කොණ්ඩේ dry කරගන්න ඕනේ. මොකද මේක අපි ඇප්ලයි කරන්නේ වියලි කොණ්ඩේට නිසා. ඊට පස්සේ මේ විදිහට වාගේ කොණ්ඩේට අවශ්‍ය වෙන ප්‍රමාණයට කන්ඩිෂනර් අරගෙන කොණ්ඩේට ඇප්ලයි කරගන්න. මේකෙන් කොණ්ඩේට වෙට් ලුක් එකක් එනවා වගේම ෂයින් එකකුත් එනවා. මේ තියෙන්නේ මම අතින් කොණ්ඩේ හදාගත්තට පස්සේ තියෙන විදිහ. කොම්බයක් යූස් කරලා තවත් හොඳ විදිහට කොණ්ඩේ හදාගන්න පුළුවන්. ඒ වගේම බ්ලෝ ඩ්‍රයි එකක් යූස් කරලත් කන්ඩිෂනර් ඇප්ලයි කරගත්ත කොණ්ඩේට ස්ටයිල් එකක් දාගන්න පුළුවන් ලේසියෙන්ම. මගේ කලින් වීඩියෝ එකේ තියෙනවා බ්ලෝ ඩ්‍රයි එක යූස් කරලා කොණ්ඩේ හදාගන්න විදිය. ඒක බලලා ඔයාලට බ්ලෝ ඩ්‍රයි එක යූස් කරන හැටි ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්.
ඔයාලට පේනවා ඇති මේ විදියට හොඳ හෙයාර් ස්ටයිල් එකක් දාගන්න පුළුවන් කියලා. සාමාන්‍යයෙන් මේ ලීවින් කන්ඩිෂනර්ස් භාවිතා කරන්නේ ඔයගලන්ගේ වියලි කොණ්ඩේට. ඉතින් ඔයගොල්ලෝ කොහරි ගමනක් යන්න ගෙදරින් එළියට යනාගේ වෙලාවක ඔයගලන්ගේ මේ වියලි කොණ්ඩේට ලීවින් කන්ඩිෂනර් යොදාගත්තට පස්සේ ඔයගොල්ලන් ඊළඟ පාර ආයි නානකම්ම ඔයගලන් කොණ්ඩේ මේ ලීවින් කන්ඩිෂනර් එකේ තියෙනවා. ඒ කියන්නේ කන්ඩිෂනර් එකට ගොඩක් ලොකු වෙලාවක් ලැබෙනවා ඔයගොල්ලන්ගේ කොණ්ඩේට අවශ්‍ය පෝෂණය ලබා දෙන්න. ඒ වගේම මේකෙන් ඔයගොල්ලන්ගේ අවට පරිසරයේ තියෙන කුණු දූවිලි වලින් වගේම හිරු කිරිනුත් ඔයගොල්ලන් කොණ්ඩේ ආරක්ෂා කරන්න අවශ්‍ය වෙන සංඝටක මේවා ඇතුළේ තියෙනවා. ඉතින් ඔයාගේ කොණ්ඩේ ටිකක් ඩැමේජ් වෙලා වගේ නම් ඒ වගේම සාමාන්‍යයෙන් හෙයාර් ස්ටයිල් එකක් දාන්න ගියාම ඔයාට කැමති විදිහට කොණ්ඩේ හසුරව ගන්න අමාරුයි නම් හොඳම දේ තමයි ලීවින් කන්ඩිෂනර් එකකට මාරු වෙන එක. මොකද මේ ලීවින් කන්ඩිෂනර් එකෙන් වාගේ ඩැමේජ් වෙච්ච කොණ්ඩේ රිපෙයාර් කරනවා වගේම ඒකට මෘදු ගතියක් ෂයිනි ලුක් එකක් ලබා දෙනවා. ඉතින් මං හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් ගොඩක් දැනගෙන හිටියේ නැති කරුණු දැනගන්න හම්බෙන්නේ නැති කියලා. මම ඒ වගේම විශ්වාස කරනවා මේක ගර්ල්ස්ටත් බොයිස්ටත් මේ දෙගොල්ලන්ටම එක වගේම වැදගත් වෙනවා කියලා. ඉතින් ඔයගලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එක ගැන සහ ඔයගලන්ගේ අදහස් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම තාමත් ඔයා ෆැෂන් විත් දේව් YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe button එක ඔබලා subscribe කෙනෙක් වෙන්න. ඒ වගේම පහළ තියෙන description එකේ තියෙන link එකට ගිහිල්ලා fashion with dev Facebook page එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් fashion related video එකකින් ඕගොල්ලන්ගේ ඉක්මනට හම්බ වෙන අදහසින් මම දැන් සමු ගන්නවා. ඕගොල්ලන්ට good luck.